Hello boys and girls. මොකද වෙන්නේ අහා? ඔන්න ඉතින් අදත් ටුටු ඇවිල්ලා ඉන්නවා අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන. එන ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. ඉතින් බොයිස් අද වීඩියෝ එක කතා කරන්නේ ඉතින් අපේ මේ මාසේ එන්න තියෙන දේවල් ටිකක් ගැන. ඉතින් මේ අපිට මචං මේ විදිහට ෆයිනල් ෂොට් එකක් දීලා තියෙනවා. ඉතින් දැන්ටමත් ඒක දීලා තියෙන්නේ මචං. ඉතින් ඒක මේ මාසේ දැන්ට එන්න තිබිච්ච එකක්. ඉතින් ඔන්න ඒකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් සුපිරියක් තමයි. ඉතින් මචං ඊට පස්සේ මෙන්න මේ විදිහට ස්කැටර් එකක් කරලා තියෙනවා. ඉතින් මේක මචං අපිට ෆ්‍රීස් ගන්න පුළුවන් දවස් ගානකට. ඉතින් මේක එන්නේ මචං හරියටම ජූලි 8 වෙනිදා උදේ 1:15ට එන්නේ. ඉතින් අන්න ඒක ගන්න රෙඩි වෙලා එන්න. ඉතින් නොමිලේත් ගන්න පුළුවන් ටික වෙලා දවසකට. මේ ෆිස්ට් ස්කින් එක ගැන වගේ තියෙනවා. ඉතින් මචං මේක හරියට වෙන්නේ ඉතින් ජූලි 15 ජූලි 15 වෙනිදා උදේ 1:15 වෙද්දි මේක අපේ සර්වර් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මචං ඊට පස්සේ මෙන්න මේ පැන්ඩා බන්ඩල් සෙට් එක එනවා කියලා තියෙනවා. ඉතින් ඒකත් ඉතින් සුපිරියක් තමයි. ඉතින් මේකත් මේ අපේ සර්වර් එකට එනවා කියලා තියෙනවා. මේ ළඟදි වෙනවා, මේ මාස තමයි, මේ මාසය ඇතුළත එනවා. ඉතින් මචං තව මචං මෙන්න මේ බන්ඩල් එක එනවා කියලා තියෙනවා. ඉතින් මේකත් මේ මාසේ 20 ගණන් වල වගේ තමයි එන්න තියෙන්නේ මචං. මේකේ මේ ඕ ලූට් බොක්ස් එකක් තියෙනවා මචං, හරිද? මේ ලූට් බොක්ස් එකෙන් මේ අපිට එක එක විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්, හරිද? මේ මෙන්න මේ විදිහට ගියහම මෙන්න මෙතන මේ දාන්න තියෙනවා එක එක ඒවා ඔය පේනවනේ. ඊසි කියලා තියෙනවා. ඉතින් මේ ඔන්න ඔය විදිහට සේව් කරලා දැම්මහම මේ එනිමියව නොක් ඩවුන් කරාට පස්සේ උන්ට පෙන්නන්නේ මෙහෙම ඌ කිල් වුණාට පස්සේ. ඉතින් මචං ඊට පස්සේ මෙන්න මේ විදිහට රිවයිවල් ඇනිමේෂන් එකක් එන්න තියෙනවා. ඒකත් ඉතින් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ආයි ඒක නම් ඉතින් කියලා වැඩක් නෑ. ඉතින් පාරක් තමයි ඈ. පේනවනේ ඉතින් ඒක පට්ට ලස්සනයි ඉතින් ඈ. ඉතින් මචං ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට සෙරප්පු දෙකක් එන්න තියෙනවා. ඒත් එක්කම අර තුන් තුන් වගේ මේ ටූත් පේස්ට් බන්ඩල් එක එන්න තියෙනවා. තුන් තුන් වගේ ඉවෙන්ට් එකකට තමයි ඉතින් එන්නේ. අර ෆ්‍රීම ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ මචං මෙන්න මේ විදිහට AUG skin එක ගැන, ගන් ස්කින් එක ගැන කියලා තියෙනවා. ඕ ගන් ස්කින් එක. ඒකත් ඉතින් හෙට අනිද්දා වෙද්දිම අපේ සර්වර් එකට එනවා. ඉතින් මේ 20 ගණන් වල වගේ තමයි ඉතින් එන්න තියෙන්නේ ජූලි. තව මචං මෙන්න මේ විදිහට මේ ලකි රොයල් මේ ඉවෙන්ට් එකක් එන්න තියෙනවා කියලා තියෙනවා. මේක ඉතින් ඊ-ස්පෝර්ට් විදිහට තමයි ඉතින් එන්නේ. ඒකත් ඉතින් ගන්න රෙඩි, ජෙම් රෙඩි කරලා තියාගන්න මේ මාසෙ තුළත ඒකත් එනවා. ඉතින් මේ විදිහට ස්කයි ඩ්‍රයිව් එකකුත් එනවා කියලා තියෙනවා. තාම දින කන්ෆර්ම් කරලා නෑ මේවට. 20 ගණන් වල වගේ තමයි ඉතින් වැඩියම් වෙන්න තියෙන්නේ. ඉතින් මචං ඊට පස්සේ මචං අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට වෝල් ස්කින් එකක් එනවා කියලා තියෙනවා. ඉතින් ඒකත් සුපිරි ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ෆ්‍රී හම්බෙන්නේ මේකත්. ඉතින් ඒකත් වාසියක්. ඉතින් ෆ්‍රී හම්බෙන නිසා කට්ටිය ගත්ත එක්. ඊට පස්සේ මචං මේ බ්ලූ ලොක් චැප්ටර් 2 එක එනවා කියලා තියෙනවා. ඉතින් මේක ජූලි 17 වෙනිදා උදේ පාන්දර 1:15 විතර අපේ සර්වර් එකට ඇවිල්ලා තියෙනවා. එනවා ඉතින් ඊට පස්සේ මචං මේ මෙන්න මේ පරණ බ්ලූ ලොක් සෙට් එකත් එයි කියලා කියනවා. හැබැයි ඒක කන්ෆර්ම් නෑ මචං, හරිද? අලුත් බ්ලූ ලොක් සෙට් එක නම් එනවා කියලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඒක ගන්න කට්ටිය ජෙම් රෙඩි කරලා තියාගන්න. ඒත් එක මචං එන්න සමුරයි බන්ඩල් එක, නයිට් සමුරයි බන්ඩල් එක අන්න ඒක එනවා කියලා තියෙනවා. ඉතින් මචං ඒකයි ගෝල්ඩන් ෂේඩ් එකයි එනවා කියලා තියෙනවා මචං. මේක එන්නේ මචං අගෝස්තු මාසේ හරි සැප්තැම්බර් මාසේ හරි තමයි ඉතින්. සැප්තැම්බර් අග වගේ අගෝස්තු මාසය ඇතුළත තමයි අර ඒ දවස් ටිකේ තමයි මචං එන්න තියෙන්නේ. ඉතින් කට්ටියම ගන්න ජෙම් රෙඩි කරලා තියාගන්න. මේක ඉතින් කොහොමත් මේ ටෝකන් 600කට 700කට වගේ ගන්න එයි ඉතින්. මං කියන්නේ අලුත් බන්ඩල් එක නෙවෙයි මේ ගෝල්ඩන් ෂේඩ් එක එහෙම ඒක පරණම පරණ බන්ඩල් එකක් හින්දා. හරි මචං ඊට පස්සේ අපිට මේ විදිහට ලොල් එක බලා ගන්න පුළුවන්. ලොල් එක ඉතින් එනවා කියලා තියෙන්නේ මචං මේ ලකි රොයල් ඉවෙන්ට් එකට තව ඉමෝට් දෙකක් එන්න තියෙනවා ලොල් එකත් එක්ක. ඉතින් මචං ලොල් එක එන්නේ මචං 20 වෙනිදා මචං උදේ පාන්දර 1:15 එනවා කියලා තියෙනවා. ඉතින් හැමෝම ගන්න ඉතින් අද වීඩියෝ එක ඔච්චරයි කතා කරන්නේ. හැමෝටම ජය වේවා.